අයිබෝවන් Dinu Creations එත ආදරෙන් පිළිගන්නවා ඔයාලව. ඔන්න එහෙනම් පොලේ ගෙනියන්න වගේ කූඩයක් තමයි මම මේ හදන්නේ. පුංචි බෑග් එකක්. ඒක මම සාමාන්‍ය තරමට හදලා පෙන්නන්නම්. ඔයාලට පුළුවන් ඊට වඩා ලොකුවට මේක නිර්මාණය කරගන්න. මේ දවස්වල වැහි හැමෝම දන්නවනේ ඉතින්. මේ දවස්වල වැස්සනේ ඉතින් ලංකාවට. ඉතින් මේ දවස්වල තල්කොළ වේල ගන්න එහෙම කරන්න හරි අමාරුයි. ඔයාලට පුළුවන් මේක තල්කොළ වලිනුත් හදන්න. ඒ වගේම මේ මම අරන් තියෙන්නේ කඩේ තියෙනවා. මේ මම ෆැන්සි ෂොප් එකකින් තමයි ගත්තේ. මෙන්න මේ පටි. මේවා කිලෝ ගානට දෙන ඒවත් කඩක් තියෙනවා. ඒ වගේම රෝල් පිටින් දෙන කඩක් තියෙනවා. මම නම් මේ ගත්තේ රෝල් පිටින්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ පටි ගන්න. පුංචි මේ ලොකු මිල ගණන් නෙමෙයි. ඒක නිසා ඔයාලටත් මේවා මිලදී ගන්න පුළුවන්. ඔයාලට ගොඩක් ලේසි වට්ටි වියන්න, ඒ වගේම බෑග්, ඒ වගේම මන් තව අර අනිත් වියන දේවල් උනත් මේ වලින් මං හිතන්නේ වියා ගන්න පුළුවන් වෙයි. මං තාම වියලා නම් බැලුවේ නැහැ. මම දැන් අද බෑග් එකක් තමයි වියන්නේ. අපි එහෙනම් බලමුකෝ අද බෑග් එක වියාගන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක පැහැදිලි කියලා. පැහැදිලිතාවයක් තියෙනවා නම් මට කරුණාකරලා කියන්න. මම මේ බෑග් එකේ අඩිය තමයි වියාගත්තේ. මේ බෑග් එකේ අඩියේ මම දිග ප්‍රමාණයට කොළ වැඩි ප්‍රමාණයකුත් පළල ප්‍රමාණයට කොළ අඩු ප්‍රමාණයකුත් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මේ විදිහට හැම එකක්ම ඔයාලට පුළුවන් මේ එක කොළයක් ඇතුලෙන් රිංගවලා මේක ඉතින් අපි තල්කොළ භාෂාවෙන් නම් මේකට කියන්නේ කොළ බානමයි කියලා. මේක ඉතින් ප්ලාස්ටික් මේක ගොඩක් හයියි. මං හිතන්නේ ඔයාලා දැකලා ඇති ටවුන් එකෙත් මේවා විකුණන්න තියෙනවා. ඔයාලට පුළුවන් මේ වගේ පුංචි බෑග් හදලා ටවුන් එකට වගේම දාන පුංචි ෂොප් වලට දාන ගෙදර ස්වයං රැකියාවක් විදියට කරන්නත් පුළුවන්. තල්කොළ වලිනුත් ඉතින් මේ බෑග් එක ඔයාලට හදන්න පුළුවන්. ඒ වගේම තල්කොළ වලිනුත් ගොඩාක් හයියට ඉදිනවා මේ බෑග් එක. ඒ බෑග් එක මම තල්කොළ වලිනුත් ඔයාලට වියලා පෙන්නන්නම්. අනිවාර්යයෙන්ම මම ඔයාලා ඉල්ලපු තල්කොළ වේලන හැටි, ඉරණ හැටි, වෙන් කරගන්න හැටි, ඒ වගේම ඉරටු ප්‍රමාණය, ඒ වගේම තල්කොළ ඉරා ගන්න ක්‍රම, සරල ක්‍රම කීපයක් ඇතුළත් වීඩියෝවක් ඉක්මනටම ගේනවා. මේ වැස්ස දවස් ඉඳන් නම් ඇත්තටම ගේන්න හරි අමාරුයි. ඉතින් වැස්සට කොහොමද තල්කොළ වේලන්න හරි අමාරුයි. පුස් ගන්නවා.
ඔන්න මම දෙපැත්තටම ඇතුලේ රිංගවලා කොහොම හරි අඩිය වියාගෙන අවසానයි. ඔව් මෙන්න මේ තියෙන්නේ. දැන් මම උඩට බෑග් එක හදාගෙන යන විදිහට ගන්න කොළ තමයි මම මේ කොළ පාටයි රෝස පාටයි අරන් තියෙන්නේ. ඔයාලට පුළුවන් ඔයාලා කැමති පාටක් ගන්න. පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට කැමති පාටක්. මං සම්පූර්ණ අඩිය වැහෙන්න වියාගෙන අවසానයි.
මේක එක පටිය තියෙන ගමන් තද කරගෙන වියාගෙන යන්න. එතකොට ගොඩක් පහසුයි වියා ගන්න ඔයාලට. මෙන්න මේ විදිහට. මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා. දැන් ඔන්න මම බෑග් එක වියලා අවසానයි. අපි බෑග් එකේ අඬුව දාන්නේ කොහොමද කියලා බලමු. මේ තියෙන්නේ අඬුව. මම ඉතින් මේ අඬුව ගොතන ආකාරය මම ඔයාලට කියලා දෙන්නම්. පුංචි බට කෑල්ලක් තමයි මම මේකට අරන් තින්නේ. ඔයාලට පුළුවන් ස්ප්‍රේ බොටල් එකක බටයක් හරි
මේකට ගන්න චුට්ටක් ලොකුයි වගේ නම් බටේ ඒ තරමට හොඳයි. ඉතින් මං හිතනවා මාල් ටැංකි වලම බට තියෙන අනේ වගේ බටයක් වගේ ඔයාලට ගන්න පුළුවන් නම් ගොඩක් පහසුයි. ඔයාලා හොඳට බලන්න මේ පටියේ වියන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට අරගෙන මේ විදිහට දාලා අපි කොණ්ඩයක් ගොතනවා වගේ තමයි ඉතින් මේකත්. මෙන්න මේ විදිහට ඇතුල් කරන්න ඇතුළටම මේ ඇතුල් කරලා මේ බටේ ඇතුළට මේක යවා ගන්න. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා මේ තියෙන මම වියාගත්තු බෑග් එක. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, ඒ වගේම යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. මම තවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙනවා.